ආයිබෝන් හැමෝටම ICT and English with Danush YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද O level English paper එකේ test 12 එක. කියන්නේ ගොඩක් වෙලාවට ළමයි අමාරුයි කියලා කියන correct form of the verb. නැත්නම් නිවැරදි ක්‍රියාපදයේ කාලය දාන්න කියලා ප්‍රශ්නයක් එනවා. මෙන්න මේ විදිහේ ප්‍රශ්නයක්. ඒතර මේ ප්‍රශ්නේ තමයි ගොඩක් වෙලාවට ළමයි වරද්දගන්නේ. ඒතර මේකෙදි කොහොමද අපි මේ එන උත්තරේ ඇක්ටිව් වොයිස්ද පැසිව් වොයිස්ද කියලා අඳුනගෙන නිවැරදි වෙයි ලකුණු පහ ගන්න කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර අපි ඉස්සල්ලාම 2018 පේපර් එකේ ආව ප්‍රශ්නේ බලමු. එතකොට හොඳට මතක තියාගන්න ඕනි fill in the blanks තමයි මේක ගොඩක් වෙලාවට ටෙක්නික් එක විදිහට යූස් කරන්නේ. ඒතර ඔබ්ජෙක්ටිව් එක තමයි access the ability to use the correct form of the verb in a context. එතකොට ළමයාට කොහොමද පාවිච්චි කරන්න පුළුවන්ද කියලා බලන්නේ නිවැරදි කාලය නැත්නම් නිවැරදි ස්වරූපයේ ක්‍රියාපදයක දෙන ඡේදයක. right? එතකොට මූලිකවම අපි දැනගන්න ඕනි කොහොමද අපි verb එක active voice ද passive voice ද කියලා අඳුනගන්නේ කියන එක. හරි? එතකොට අපි ගත්තොත් උදාහරණයක් විදිහට මම ගෙවනවා කියලා ගත්තොත් අපි කොහොමද ඒක ලියන්නේ ඉංග්‍රීසි වලින් මම ගෙවනවා I pay නේ මම ගෙවනවා. එතකොට ගෙවන්නේ කවුද? මම. right? ඔන්න ගෙවන කෙනෙක් ඉන්නවා. there is a subject. හරි. ක්‍රියාව කරන කෙනෙක් ඉන්නවා. දැන් අපි කිව්වොත් මට ගෙවනවා කියලා. දැන් මම ගෙවනවා කිව්වොත් ක්‍රියාව කරන්නේ මම. මට ගෙවනවා කිව්වොත් ක්‍රියාව කරන කෙනෙක් ඉන්නවද? දැන් ඒ කියලා අපිට ඒක ලියන්න බෑනේ me pay කියලා නේ. right. එහෙනම් අපි ඒක කොහොමද කියන්නේ? passive එක. යන්න passive voice. I am paid. right? ඊට පස්සේ තමයි අපි යෝක active voice වාක්‍යයක් passive voice කරනවා නම් නේ කවුරු හරි ඉන්නවා නම් I am paid by කමල් හරි කියලා එහෙම ලියන්න. හරි? ඒතර හොඳට මතක තියාගන්න ඕනි. හිස්තැනට කලින් එක්කෙනෙක් ඉන්නවා නම් right? හිස්තැනට කලින් ක්‍රියාපදයක් කරන එක්කෙනෙක් ඉන්නවා නම් if there is a subject right doing the action. ඒතකොට ක්‍රියාව කරන කවුරු හරි සබ්ජෙක්ට් කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ඒක කර්තෘකාරක වාක්‍යයක්. අපි කියනවා active voice. එතකොට සබ්ජෙක්ට් එක නෙවෙයි නම් ඇක්ෂන් එක කරන්නේ. එතනදී අනිවාර්යෙන් අපි පාවිච්චි කරන්න ඕනේ passive voice. හරි? එතකොට active voice passive voice සම්බන්ධයෙන් වීඩියෝ සීරීස් එකක් මම කලින් කරලා තියෙනවා. ඒ ටිකත් බලන්න ඔයාලට මතක නම් හරි. එතකොට ප්‍රධාන වශයෙන්ම අපි passive voice ලියනකොට be verb එකක් එක්ක past participle එක පාවිච්චි කරන්නේ. නේද? ඒතර is am එක්ක අපි past participle පාවිච්චි කරනවා present නම් present tense නම් past tense නම් was were එක්ක past participle පාවිච්චි කරනවා future tense නම් will be එක්ක past participle පාවිච්චි කරනවා ඊට පස්සේ present continuous tense නම් is been එක්ක past participle පාවිච්චි කරනවා past continuous tense නම් was been එක්ක past participle පාවිච්චි කරනවා present perfect tense එකේදී අපි has have been එක්ක past participle ලියනවා past එකේදී had been අනාගත කාලේදී future එකේදී will have been. හරි මගේ මතක් කිරීමක් කරේ ඔයාලට අමතක නම්. එතකොට දැන් මේක බලමු අපි ඉස්සෙල්ලාම මේකේ තියෙන්නේ. ඒතර පළවෙනි එකේ ආන්සර් එක දීලා තියෙනවා Pisara Oval is one of the oldest cricket grounds in Sri Lanka. ලංකාවේ තියෙන පරණම ක්‍රිකට් ග්‍රවුන්ඩ් වලින් එකක් තමයි Sara Oval කියන්නේ. It is considered a historic cricket venue of the country for many reasons. හේතු ගණනාවක් හින්දා ඒක සැලකෙනවා. ඓතිහාසික ක්‍රිකට් ක්‍රීඩාංගණයක් කියලා. right එතන තියෙනවනේ passive එකේ. It is considered. හරි it කියලානේ තියෙන්නේ. ඒක ඒතර ක්‍රියාවක් කරන කෙනෙක් නෙවෙයි. ඔන්න බලන්න පළවෙනි හිස්තැනට මොකක්ද දෙන්නේ කියලා. First this ground කියලා තියෙනවා. ඒතර පළවෙනියටම මේ ground එක. First this ground host කියලා තියෙනවා. host කියන්නේ මොකද්ද? සත්කාරත්වයේ දරනවානේ. එතකොට මේ ground එක. right this ground කියන එක තමයි subject එක විදිහට තියෙන්නේ නේ. එතන මේ ground එක මොකද්ද? සත්කාරත්වයේ දැරුවා. නේ? first කියලානේ තියෙන්නේ. එතන in 1982 කියලා තියෙනවා. එතන past action එක simple past tense. right? උත්තරේනේ hosted. Further එතකොට තවදුරටත් in 1985 1985 දී it කියලා තියෙනවා. එතකොට මොකක්ද දෙන්නේ? subject එකක් තියෙනවානේ. it become නෙවෙයි became the venue for Sri Lanka's first ever test. venue කියන්නේ ස්ථානයේ බාටපත් වුණා ලංකාවේ පළමු ටෙස්ට් ජයග්‍රහණයට ඉන්දියාවට එරෙහිව next the ground ඊට පස්සේ ground එක
ඊට පස්සේ ground එක කියලා තියෙන්නේ. next the ground භාවිතා කරානේ. ඔන්න next the ground used. ඊට පස්සේ next the ground එහෙනම් මොකද එන්නේ? was used under passive voice. right? ground එක භාවිතා කළා as a neutral venue. neutral කියන්නේ අර නිතර නිතර තරඟ පවත්වන්නේ. සාමාන්‍යයෙන් නම් කියන්නේ නියුට්‍රල් කියන එකේ අදහස උදාසීන කියලා. ඒතකොට මෙතනදී එහෙම නෙමෙයි අර ඇක්ටිව් නෑ. හරි. කියන්නේ සක්‍රීය ලෙස මේවා පාවිච්චි කරේ නෑ මේ වෙනුව එක for a test match series between Australia and Pakistan in 2002. එතකොට නියුට්‍රල් වෙනු කියන එකේ අදහස වෙන්නේ එතකොට අර නිතර නිතර මේවා කරන්නේ නැතුව තරඟ පවත්වන්නේ නැතුව තිබ්බ වෙනු එකක්. එතකොට මේකෙදි ටෙස්ට් මැච් එකකට පාවිච්චි කරා ඕස්ට්‍රේලියාවයි පාකිස්තානයයි අතර සීරීස් එකේදී 2002. So far 15 test matches, 12 ODIs and 1 T20 සෙල්ලම් කරලා තියෙනවා නේ. එහෙනම් කවුද සෙල්ලම් කරේ කියලා නෑනේ නේ. right එනවනේ passive voice. සෙල්ලම් කරලා තියෙනවා අන්න අදහස අපි ගන්න ඕනේ. ඒතර ලා කියන શબ્දය આવොත් perfect tense කියලා අපි දන්නවා. දැන් මෙතනදී present perfect tense passive voice එකේ මොකද කියන්නේ? have has එක past been දාලා past participle. එහෙනම් have been played at Pisara Oval. This historic stadium පිහිටලා තියෙන්නේ. එතකොට this historic stadium කියන එක නෙවෙයි action එක කරන්නේ located. හරි. එහෙනම් ඒකත් අනිවාර්යෙන් passive වෙන්න ඕනේ. is located in Colombo, the commercial capital of the country. වාණිජ අගනගරය commercial capital. හරි. right. දැන් අපි බලමු 2019 ප්‍රශ්නේ. Complete the following passage using the most appropriate form of the verb. වඩාත්ම සුදුසු ක්‍රියාපදයේ ස්වරූපය දාන්න කියලා තියෙන්නේ. First one is done for you. right මොන බලන්න Ramesh is a businessman right he often දැන් බලන්න ඕන clue words තියෙනවා ඊළඟ කාරණේ තමයි clue words වලින් අපිට tense එක හොයාගන්න පුළුවන් හරි ඒතර often කියන එක අපි පාවිච්චි කරන්නේ simple present tense වලදී ඒතර always every day right normally වචන කිව්වොත් අනිවාර්යෙන් ඒක simple present tense වෙනවා ඒතර he travels කියලා එකයි මේ verb එකට s එකක් දාලා තියෙන්නේ s එක දැම්මීමෙන් වෙන්නේ මෙයා සිංගියුලර් හින්දා මේකත් සිංගියුලර් ෆෝම් එකෙන් ලියන එක. සාමාන්‍ය verb එකක් තියෙන්නේ plural ෆෝම් එකකින් කියලා අපි කියනවා. එතන I කියලා තිබ්බනම් we කියලා තිබ්බනම් they කියලා තිබ්බනම් you කියලා තිබ්බනම් travelම තමයි උත්තරේ දෙන්නේ. එතන s එකක් දාලා තියෙන්නේ subject එක singular හින්දා. abroad on business trips. හරි නිතරම එයා යනවා business trips වලට පිටරට. last month ඕන last කියලා තියෙනවා. last කියලා තිබ්බොත් අනිවාර්යෙන් simple past tense. හරි last month he ඕන subject එකට ඔන්න ඉස්සරහට කලින් සබ්ජෙක්ට් එක තියෙනවා he කියලා. එහෙනම් ගිය මාසේ යා ගියා. right? එහෙනම් he went on a trip to Paris in France. පැරිස් වලට ගියා ප්‍රංශයෙන්. During the tour එක අතරතුර සංචාරය අතරතුර he stayed ඔහු නතර වුණා at Shangri-La Hotel in Paris. පැරිස් වල තියෙන Shangri-La Hotel. Previously ඊට කලින් ඔහු නැවතිලා තියෙනවනේ නේ. ඊට කලින් ඔහු නැවතිලා තියෙනවා. ඊට කලින් දෙයක් ගැන. ඒතර past action එකක්. ලා කියන શબ્දය ගත්තොත් perfect tense කියලා මම කිව්වා. subject එක ඉන්නවා. action එක කරන කෙනෙක් ඉන්නවා. එහෙනම් past perfect tense. නම් past perfect tense කියන්නේ කොහොමද? had එක past participle. He had stayed at the same hotel at least 3 times. අඩුව තරමේ 3 පාරක්වත් නතර වෙලා තියෙනවා එකම හොටලේ. On the last day of the trip. trip එකේ අන්තිම දිනේ he went to see the Eiffel Tower. Eiffel කුළුණ බලන්න ගියා. This is special monument. ඒක ස්මාරකයක් නේ. හදපු built in 1889 to celebrate the centennial කියලා කියන්නේ සතවර්ෂය. හරි of the French Revolution. ඒතර ප්‍රංශ විප්ලවයේ සතවර්ෂයට ඒක සිහි කරන්න තමයි මේක ස්මාරකයක් විදිහට හදලා තියෙන්නේ. When he arrived there ඔහු හෙට එනකොට ළඟා වෙනකොට he ඔහුව පිළිගත්තා. ඒතර කවුද පිළිගත්තේ කියලා තියනවද? ඔහුව පිළිගත්තා. ඒක පස්සේනේ තියෙන්නේ කවුද කියලා නේ. ඒතකොට එහෙනම් අනිවාර්යෙන් එතනත් passive voice. He ඒතර අතීත කාලේ was welcomed by one of his school friends. ඔන්න කවුද පිළිගත්තේ කියලා තියෙන්නේ පස්සේ. subject එක නෙවෙයි action එක කරන්නේ. හරි? ඔන්න passive voice was welcomed. Nalin who lives in Paris. ඒතර නලින් කෙනෙක් කියලා යාව පිළිගත්තා. right එතකොට එයා කම්පැනි එක වැඩ කරනවා නේ for a company there at least 3 years 10 years අවුරුදු 10ක ඉඳලා එයා ඒකේ වැඩ කරනවා. ඒතර අපිට කියන්න පුළුවන් එක්කෝ has been working කියන්න පුළුවන් නේ තාමත් වැඩ කරනවනේ එයා වැඩ කරමින් ඉන්නවා එහෙම නැත්නම්
වැඩ කරලා. He has worked කියන්න පුළුවන්. එහෙම නැත්නම් has been working කියන දෙකම ගන්න පුළුවන්. මොකද යා කාලයකට කලින් පටන් අරන් තාමත් කරනවා. ඒත් කාලයකට කලින් පටන් අරන් තාමත් කරන ඒවා තියෙනවා නම් අපි පාවිච්චි කරන්නේ මොකක්ද? Perfect continuous tense. right? උදාහරණයක් විදිහට I have been schooling. හරි I have been studying for 3 hours. මම පැය වැඩ කරනවා. මම පාඩම් කරනවා පැය have been studying for 3 hours. පැය 3කින්. අපි බලමු 2020 ප්‍රශ්නය. 2020ත් අර විදිහම තමයි නේ appropriate form of the verb එක පාවිච්චි කරන්න කියලා තියෙන්නේ. ඒතර animated movies are very popular in the world today. අද වර්තමානයේ animated movies නේ සජීවීකරණ චිත්‍රපට හරිම ජනප්‍රියයි. Many people consider ගොඩක් මිනිස්සු විශ්වාස කරනවා වින්සන් මැකේ to be the father of animation. සජීවීකරණයේ පියා කියලා කවුද? වින්සන් මැකේ කියන එක නා. In the early 90s මුල් කාලේ මුල් 1900 ගණන්වල මුල් කාලේ he කියලා තියෙනවා. එහෙනම් සබ්ජෙක්ට් එකනේ ඇක්ෂන් එක කරන්නේ ක්‍රියේට් නිර්මාණය කරන්නේ නේ. ඒතර මුල් කාලේ කියලා එහෙනම් simple past tense. He created animated movies with the photographs of hand-drawn pictures. Hundreds of photographs. එතකොට මෙතන need කියන්නේ අවශ්‍ය කරනවලු 100 ගණනක් ඡායාරූප. ඒතර සබ්ජෙක්ට් එක නෙවෙයි ඇක්ෂන් එක කරන්නේ. පැහැදිලිද? සබ්ජෙක්ට් එක නෙවෙයි. එහෙනම් අනිවාර්යෙන් passive voice නේ. එතකොට ඕනි උනානේ. හරි ඕනි උනා. එහෙනම් hundreds of photographs කියවම බහුවචනය. ඒතර was the word were need කියන්නේ regular verb එක past participle එකේදී ed. were needed to make even a 1 minute movie. විනාඩියක චිත්‍රපටයක් කරන්න 100 ගණනක් photos ඕනි වුණා. However, කෙසේ නමුත් the production of animated movies මේ animation movies නිෂ්පාදනය කිරීම හරි production වෙනස් වුණා නේ වෙනස් වෙනවා වෙනස් වෙලා a lot since its inception කියන්නේ ආරම්භය. ඒකේ ආරම්භයට පස්සේ 900 ගණන් වල right ඒක වෙනස් වෙලා තියෙනවා. ඒකට අපිට කියන්න පුළුවන් has changed කියන්න පුළුවන්. එහෙම නැත්නම් has been changing. මොකද තාමත් වෙනස් වෙමින් පවතිනවනේ නේ. has been changing. නැත්නම් has changed. දෙකම හරි. Today most animated movies වර්තමානයේ ගොඩාක් animated movies එතකොට කවුද කරන්නේ කියලා තියෙනවද නැහැ. සබ්ජෙක්ට් එකේ ඉන්නේ most animated movies. එහෙනම් today නේ වර්තමානයේ. එහෙනම් is am are එහෙනම් are produced with special computer software. දැන් හදන්නේ පරිගණක මෘදුකාංග වලින්. Unlike hand drawn animation අර hand අතින් අඳින සජීවීකරණ වගේ නෙවෙයි. The work can ඔන්න බලන්න. මෙතන තියෙන මොඩල් එක. can එක verb එකක්. එහෙනම් අනිවාර්යෙන් can එකට පස්සේ මොකද අපි දාන්න ඕනේ? be දාලා past participle. Can be done much faster by a computer. එතන මේ be verb එක කොහොමද passive voice වාක්‍යයක් ලියන්නේ කියලා මම කලින් වීඩියෝ එක කියලා දීලා තියෙනවා. ඒක බලුවේ නැත්නම් ඒකත් බලන්න. හරි. Anyone with home computer and special software can make a simple animation in a few minutes. සරල සජීවීකරණය පොඩි වෙලාවක ඇතුළත අපිට කරන්න පුළුවන්. right. අපි යමු 2021 ප්‍රශ්නෙට. 2021 බලන්න පළවෙනි එක. Hi Samit, did you hear the announcement? ඔයාලට announcement එක ඇහුණාද? No. What was it about? මොකක් ගැනද ඒක? Something special. මේක හරි විශේෂයක්ද කියලා. Oh yeah, of course. I think it was about some short courses. කෙටි පාඨමාලා. Sounds interesting. What are the courses mentioned? මොනවාද තියෙන courses? Well, I have some information. A leaflet. දැන් ක්‍රියාව කරන්නේ leaflet එකද? නෑනේ නේද? leaflet කියන්නේ මොකක්ද? පත්‍රිකාවක් නේ. leaflet කියන්නේ පත්‍රිකාව. පත්‍රිකාවක් බෙදුවලු. කවුද බෙදුවේ කියලා නෑනේ. right? ඒතර yesterday කියලා තියෙනවා. ඒතර අපිට idea එකක් එනවා අතීත කාලයි කියලා නේ. ඊයේනේ. එහෙනම් මෙතන එන්න ඕනේ මොකද්ද? leaflet කිව්වම එකක් එහෙනම් was right? ඒකේ past participle එක distributed. එහෙනම් was distributed. Yesterday at the students leaders meeting. Wow, have you got it? ගත්තද? I want to see it. මට ඒක බලන්න ඕනේ. Yes, let's read it together. අපි දෙන්න එහෙනම් එකට කියවමු කියලා කියනවා. එතකොට තියෙනවා only two courses. ආයෙත් ඔන්න තියෙනවා can එක verb එක. නම් මොකද වෙන්න ඕනේ? be කියන එක දාලා past participle ලියන්න. only two courses can be followed by a student. Only two courses can be followed by a student. Each course හැම course එකක්ම design කරලා තියෙනවානේ. ආයෙත් passive voice. Is designed
නැත්නම් අපිට ඔකට has been designed කියලා කියන්නත් පුළුවන්. කරලා තියෙනවා. හරි ඩිසයින් කරලා තියෙනවා. සැලසුම් කරලා තියෙනවා. Did you see this? ඔයා මේක දැකද? Only 20 students ශිෂ්‍යෝ 20කටලු මොනවද කරන්න වෙන්නේ? හරි only 20 students. එයාලා නෙවෙයි ක්‍රියාව කරන්නේ නේද? Only 20 students recruit for the next intake scheduled for August. එතකොට එහෙනම් only 20 students කෙනෙක්ට කියන්න පුළුවන් are recruited කියලා නැත්නම් will be recruited. Right? දෙකම හරි. For the next intake scheduled for August. හරි. ඊළඟ schedule කරලා තියෙන අගෝස්තු බඳවා ගැනීමට. What about the course fee? Look here, it says all these courses හැම course එකකටම දෙනවනේ. Are funded නැත්නම් will be funded by the All Boys Association. ඒ කියන්නේ අපිට present එකෙමුයි future එකෙමුයි දෙකෙන්ම අනාගත කාලය ගැන කියන්න පුළුවන්. ඒකින්ද තමයි 4ටයි 5ටයි අපි මේ විදිහ දැම්මේ. A great chance, let's select one and apply soon. කතෝරෙන් ඉක්මනට අයදුම් කරමු කියලා කියනවා. හරි 2021 ප්‍රශ්න දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒතර අපි ඊළඟ ප්‍රශ්න බලමු. 10 12 දෙකම එක ඇවිල්ලා තියෙන්නේ. ඒතර you received the following email from his friend Shena. Shenaගෙන් ඇවිල්ලා තියෙනවා. එයා holiday එකක ඉන්නේ ජපාන් වල. සිස්ටම් පුරවන්න තමයි තියෙන්නේ. Thank you for your email. I am pleased to hear that you are having a good time in the university. ඒතර කොහොමද ඔයාගේ කෝස් එකේ වැඩ? කෝස් එක. ඒතර how be verb එක මොකක්ද අපි දාන්නේ? Is. How is the English course going on? ඒතර කියනවා I had a wonderful time last week එකේනේ. ඒතර ගිය සතියේ. ඒතර have එකේ past එක I had a wonderful time in Japan last week. I was invited to stay. මට ආරාධනාවක් ලැබුණා නතර වෙන්න with the Japanese family for a week සතියකට. හරි? ඒතර ඔයා විශ්වාස කරන්නේ නැති වෙයි. You would not believe. past නේ you would not believe නැත්තම් එතකොට මේක ඔයා විශ්වාස කරන්නේ නැති වෙයි. You won't believe, you will not believe එහෙම නැත්තම් you would not believe. හරි විශ්වාස කරන්නේ නැති වෙයි. I had to learn Japanese customs very quickly. මට ජපාන් චාරිත්‍ර වන්ට ඉගෙන ගන්න ඕන. I have a lot more to tell you. ගොඩක් දේවල් තියෙනවා කියන්න. I will get back to you once I come back. Give my regards to all in your family. ෂනාර්ථය කියන. right අන්තිමේකට එතකොට ඒකම තමයි එන්නේ. Give my regards. දැන් බලමු 2022 paper. Right? Mr. Jane Rita works in a language school in Sri Lanka as a senior teacher. First I asked her පළවෙනි මම හොයාගෙන whether she enjoyed teaching English. Yes, I do. Oh, at 10. She replied, how long have you been teaching here? So, කොච්චර කාලයක් ගුරු වෘත්තියේ නියලද? I asked. Since කියලා තියෙනවා return from Maldives. Since I returned සිට Maldives වල ඉඳලා දවසේ සිට 3 years ago. She continued. Then talking about her future plans, she said, well, I'm interested in teaching young children and I start කියලා තියෙනවා. ඊළඟ මාසේ පටන් ගන්නවා නේ. එහෙනම් අනාගත කාලේ. I am going to start, will be starting කියන්න පුළුවන්. නැත්නම් I will start නැත්නම් I am starting. right? ඔක්කොම හරි. හරිනේ? right. A special English cram course next month. Then I asked her, are you going to stay in Sri Lanka? ඔයා ලංකාවේ නතර වෙනවද? Sri Lanka for a few more years. තව අවුරුදු කිහිපයක් කියනවා. I think I should. මම හිතනවා කළ යුතුයි of course ඇත්තෙන්ම if someone do not if someone offers me a well paid job in another country I will accept it. මේක බාර ගන්නවා but that is not very likely. She replied. පැහැදිලිද? ඒතර ඔය විදිය තමයි ටෙස්ට් 12 එකේ ප්‍රශ්න වලට අපි උත්තර ලියන්නේ. two words mark කරගන්නේ. ඒක තමයි පැරග්‍රාෆ් එක දෙන පොතේ ලියන්නේ. එහෙනම් මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ICT and English with Danush YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා.